කොස්කොල ලාභයි ලාභයි පොල්කොල ලාභයි කොස්කොල දෙන්න පොල්කොල ලාභයි ඔන්න මගේ යාළුවනේ ඒ ඔයාලා දැක්කේ මහා කොස්කොල සහ පොල්කොල විකුණන වෙළඳ පොලයි මේක ජාත්‍යන්තර වෙළඳ පොලක් යාළුවනේ එසේ මෙසේ එකක් නෙවෙයි මේක තමයි eBay කියලා කියන්නේ ඔයාලට පොල්කොල පොස්කොල නාරංකොල පේරකොල එසීක් මෙසීක් නොකී සියලු කොල විකුණ ගන්න ඕන යාළුවනේ මෙන්න හොඳම ප්ලැට්ෆෝම් එක ලාභයි හරි එහෙනම් ඔන්න අද ඕගොල්ලෝ ටිකක් අලුත් විදිහකට අපේ රොයල් ඩ්‍රොප්ෂිපර් ප්‍රෝග්‍රෑම් එකත් එක්ක එකතු වෙනවා අපේ channel එකත් එක්ක එකතු වෙනවා. ඕගොල්ලෝ හැම තැනම දැකලා eBay selling ගැන දැකලා eBay dropshipping eBay directshiping කියන වචන අහලා ඕගොල්ලන්ට තිත්ත වෙලා ඇති. ඕගොල්ලන්ට පොල්කොල කොස්කොල දැක්කත් මතක් වෙන්නේ eBay තරමට අපේ ලංකාවෙන් eBay වලට පොල්කොල කොස්කොල යවන කට්ටිය පහුගිය කාලවල බිහි වුණා. ඇත්තටම පොල්කොල කොස්කොලද මේ eBay directshiping කියලා කියන්නේ. හරි අපි ඒව පස්සට ඔයගොල්ලොත් එක්ක සර්ප්‍රයිස් ගොඩක් එක්ක මම කිව්වා වගේ සර්ප්‍රයිස් ගොඩක් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අද අපි අපේ මාතෘකාව කරගන්නේ මොකද්ද මේ eBay කියන platform එක කියලා. අපි ප්‍රධාන වශයෙන් eBay කියන platform එක Royal Dropshipper ඇතුලේ කතා කරනවා. හැබැයි ඒකත් එක්ක එකතු වෙච්ච Amazon, එතනින් එහාට ගියාම AliExpress, එතනින් එහාට ගියාම තව ඒ වගේ දරස් වගේ platforms මේවා සේරම ඕගොල්ලොත් එක්ක එකතු කරගන්න බලාපොරොත්තු වෙනවා පිළිවෙලකට අපේ schedule එකත් එක්ක. ඉතින් අද මම කතා කරන්න යන්නේ eBay selling ගැන. eBay selling කියලා කියන්නේ මොකක්ද? අපේ කට්ටිය ගොඩක් eBay dropshipping කියලා තමයි මේ eBay selling කියන එක හඳුන්වන්නේ. ඇත්තටම dropshipping කියලා කියන්නේ වෙනම කතන්දරයක්. ඔයගොල්ලන්ට තේරෙනවා වචනෙන්ම shipment එක සම්බන්ධයෙන් තමයි ඒ කියන්නේ ඔයගොල්ලෝ කරන shipment එක සම්බන්ධයෙන් තමයි මේ dropshipping කියලා හඳුන්වන්නේ. එහෙම නැත්නම් ඔයාලා කරන item එක සම්බන්ධවත් item එකේ location එක සම්බන්ධවත් එහෙම දෙයක් නෙවෙයි ඇත්තටම මේ dropshipping කියලා හඳුන්වන්නේ. ඒ වුණාට මම අනන්තවත් දැකලා තියෙනවා මේක මේ අර්ථකථනයත් එක්ක දැන් ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ eBay dropshipping කියලා. ඉතින් eBay selling ගත්තාම eBay selling වල මේ dropshipping, directshiping, ඊට පස්සේ digital item selling, ඊට පස්සේ service selling ඔය වගේ දේවල් මම දැකලා තියෙනවා. ඉතින් මේවා තමයි ඇත්තට මේක පොදු විදිහට ගත්තාම eBay selling තමයි මේ විදිහට හඳුන්වන්න පුළුවන්. ඉතින් eBay එකේ මේ විදිහට selling කරා යන platform එකක් එහෙම නැත්නම් eBay කියන්නේ multi vendor platform එකක් කියලා හඳුන්වනවා. මොකද්ද මේ multi vendor platform එකක් කියලා කියන්නේ? multi vendor platform එකක් කියලා කියන්නේ ලංකාවේ ikman.lk, daras.lk වගේ sites ඕගොල්ලෝ දැකලා ඇති. ඒවල කොහොමද situation එක තියෙන්නේ? කොහොමද ඒවල ක්‍රියාපටිපාටිය වෙන්නේ? ඒවල ගත්තාම දරස් කියලා ආයතනයක් තියෙනවා, ikman කියලා ආයතනයක් තියෙනවා. ඒව වටේ එකතු වෙච්ච sellers ලා set එකක් ඉන්නවා. ඒ sellers ලා තමයි advertise කරලා ඒගොල්ලන්ගේ එක එක promotions පාවිච්චි කරලා විවිධ category වලට විවිධ item ඉක්මන් එකේ එහෙම නැත්නම් දරස් එකේ දාන්නේ. එතකොට අපි මෙහෙන් ගිහිල්ලා ඒවා buy කරන එක කරනවා. ඉතින් එතකොට multi vendors ලාම ගොඩක් vendors ලා ඉන්නවා. ඒ හරහා තමයි මේ platform වැඩ කරන්නේ. ඉතින් eBay කියලා කියන්නේ දැන් ඉක්මන් වගේ site local multi vendor supply sites විදියට දකින්න පුළුවන්. මොකද local තමයි මේ business වෙන්නේ ලංකාව ඇතුළත වෙන්නේ. ඉතින් ඒ වලත් ඔයගොල්ලෝ දැකලා ඇති දහස් ගණන් business, ලක්ෂ ගණන්, කෝටි ගණන් business වෙනවා. ඉතින් eBay කියන්නේ මොකද්ද? eBay, Amazon මේ වගේ marketplace කියලා කියන්නේ international multi vendors websites. ඒ කියන්නේ e-commerce site එකක් internationally sellers ලා මේකේ ඉන්නවා. ඉතින් අපි වගේ පුංචි රටක ඉඳන් අපේ රටේ තියෙන පුංචි වටිනා දේවල් කොස්කොල පේරකොල වගේ දේවල් කමක් නැහැ. හැබැයි ඊට වැඩිය විශේෂ විදේශ අනන්‍යතාවයක් තියෙන සංචාරක පුරවරයක් වෙන අපේ රටෙන් ගොඩක් item අපිට eBay එක හරහා යවන්න පුළුවන්. ඉතින් ඒ වගේ දේවල් ගැන අපි මේ channel එක පුරාවටම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් Royal Dropshipper කියලා කියන්නේ අමුතුම රහක් තියෙන, අමුතුම රසක් තියෙන වෙනස්ම channel එකක් කියලා ඔයගොල්ලන්ට ඉස්සරහට දරගන්න හම්බෙයි. ඉතින් අද මට කියන්න ඕනේ මොකද්ද මේ multi vendor platform එක, මොකද්ද මේ eBay කියලා කියන්නේ, මොනවද මේකේ තියෙන selling ක්‍රම, dropshipping, directshipping වගේවා ඔය වගේ දේවල්. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකකින් තවත් සර්ප්‍රයිස් එකක් එක්ක ඔයගොල්ලන් හම්බෙමු. ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.
ජය වේවා.